ඔයා රුපියල් 3000කට අඩුවෙන් ලෙදර් ෂූ එකක් ගන්න තැනක් හෙව්වා නම් ඔයා විසිට් කරන්න ඕනම ස්ටෝර් එකක් තමයි මේ. පාසල් වාරයට අවශ්‍ය කරන යුනිෆෝම්. ඇත්තටම කිව්වොත් එහෙම රුපියල් 800 ගණන් 900 ගණන් ඉඳන් ඔයාලට මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත්. මේ සෙක්ෂන් එකට ආවොත් එහෙම රුපියල් 1250 ඉඳන් සාරි තියෙනවා. දැන් අපි යන්නේ මෙයාලගේ ෆෝර්ත් ෆ්ලෝර් එකට. තනිකර මෙයාලගේ ෆෝර්ත් ෆ්ලෝර් එකේ තියෙන්නේ ෆර්නිචර්. වෙනද වගේම අදත් Roam with Kubba YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔයා මේ සීසන් එකේ shopping කරන්න හිතන් ඉන්නවා නම් ඔයා යන්න ඕන ප්ලේස් එක ගැන තමයි අද වීඩියෝ එක. ඇත්තටම කිව්වොත් එහෙම ඔයාට අවශ්‍ය කරන සියලුම දේ, ඔයාගේ ගෙදරට අවශ්‍ය කරන සියලුම දේ, ඒ විතරක් නෙවෙයි ඔයා කැෆේ එකක් වගේ කරනවා නම් ඒවට අවශ්‍ය කරන අයිටම්ස්, ඔයා හොටෙල් එකක් කවාන එකක් කරනවා නම් ඒවට අවශ්‍ය කරන අයිටම්ස්, මේ හැම දෙයක්ම එකම තැනකින් ගන්න පුළුවන් ස්ටෝර් එක තමයි අපි අද ඉන්නේ. අපි මීට කලිනුත් මේ ස්ටෝර් එකේ වීඩියෝ එකක් ඔයාලට ගෙනල්ලා තියෙනවා. ඒත් ඒ ස්ටෝර් එක නෙමෙයි දැන් තියෙන්නේ. ඇත්තටම කිව්වොත් එහෙම මේ ස්ටෝර් එක වෙනස් වෙලා අලුත් වෙලා. මේ ස්ටෝර් එකේ ෆ්ලෝර්ස් හතරක් තියෙනවා. දැන් අපි ඉන්නේ මෙයාලගේ එන්ට්‍රන්ස් ෆ්ලෝර් එකේ. මේ ෆ්ලෝර් එකට ආවොත් එහෙම ලේඩීස්ලාට අවශ්‍ය කරන සියලුම දේ මෙතනින් මිලදී ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් එහෙම ලේඩීස් ඩෙනිම් වෙනම සෙක්ෂන් එකක්, ඊට අමතරව කොස්මැටික් සෙක්ෂන් එකක්, බ්ලවුසස්, ජීන්ස්, ඒ වගේ හෑන්ඩ් බෑග්ස් මේ හැම දෙයක්ම එකම තැනකින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ සෙක්ෂන් එකට ආවොත් එහෙම රුපියල් 1250 ඉඳන් සාරි තියෙනවා. ලස්සන ලස්සන ඩිසයින් වල සාරි තියෙනවා. සාමාන්‍යයෙන් හෑන්ඩ්ලූම්, කොටන් සාරි, මං දන්නේ සිල්ක් සාරි ඔහොම වගේ ලේඩීස්ලා දන්න හැම සාරි එකම මෙතන තියෙනවා. හරි, දැන් අපි යන්න හදන්නේ සෙකන්ඩ් ෆ්ලෝර් එකට. සෙකන්ඩ් ෆ්ලෝර් එකට යන අතරේ රැක්ස් වගයක් තියෙනවා. මේවා තියෙන තනිකර බෑග්ස්. ඔයාට අවශ්‍ය කරන බෑග්, බැක්පැක්ස් මේ හැම එකක්ම මෙතනින් මිලදී ගන්න පුළුවන්. මේ වගේ බෑග්ස් තියෙනවා රුපියල් 1650ක් වෙන්නේ මේ. අපිට හැම එකක් ගැනම ඔයාලට කියන්න බෑ. අපිට මේ හම්බෙන අයිටම්ස් තමයි ඔයාලට වෙන්නන්නේ. මේ බලන්නකෝ. බෑග් ගත්තත් මේ වගේ ලොකු රේන්ජ් එකක් තියෙනවා. බැක්පැක්ස්, ස්කූල් බෑග්ස් මේ දවස්වල ගෑනු ළමයි හොයන ජාතියේ බැක්පැක්ස් රේන්ජ් එකක් තියෙනවා. ඔන්න කලර්ෆුල් බැක්පැක් එකක් එහෙම ගන්න හෙව්වා නම් එහෙම මෙතනට ආවොත් එහෙම මිලදී ගන්න පුළුවන්. හරි, දැන් අපි ඉන්නේ මෙයාලගේ ෂූ සෙක්ෂන් එකේ. මේ සෙක්ෂන් එකට ආවොත් එහෙම මේක තියෙන සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. මේ සෙක්ෂන් එකට ආවොත් එහෙම ඔයාට අවශ්‍ය කරන ලේඩීස්, ජෙන්ට්ස්, ස්ලිපර්ස්, ෂූස් ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි පොඩ්ඩන්ටත් ෂූස් මිලදී ගන්න පුළුවන් මේ සෙක්ෂන් එකට ආවොත්. මෙතන තියෙනවා ඩෙක් ෂූස් රේන්ජ් එක රුපියල් 2950 ඉඳන් තියෙනවා. ඔන්න දැන් අපි ඉන්නේ මෙයාලගේ ජෙන්ට්ස් ෆ්ලෝර් එකේ. ඔයත් මෙන්න මේ වගේ යුනික් විදිහට අඳින්න කැමති කෙනෙක් නම් ඔයාට අවශ්‍ය සියලු දේ මේ ෆ්ලෝර් එකේ මිලදී ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් එහෙම මෙයාලගේ ලොකු ඩෙනිම් රේන්ජ් එකක් තියෙනවා. ඊට අමතරව ඔයාලා සාමාන්‍යයෙන් කාගෝ පෑන්ට්ස් එහෙම අඳින්න කැමති නම් ඒ වගේ තියෙනවා. ඊට පස්සේ ටී-ෂර්ට්ස්, ෂර්ට්ස්, ඔව් ඇත්තටම කිව්වොත් එහෙම ජෙන්ට්ස් කෙනෙකුට අවශ්‍ය සියලුම දේ එකම වහලක් යටින් ගන්නවා නම් අනිවාර්යෙන් මේක තමයි තැන. ඔන්න මේ වගේ යුනික් ඩිසයින් වල කැෂුවල් ෂර්ට් ගන්න තැනක් ඔයා හෙව්වා නම් අපි කියනවට නෙමෙයි පොඩ්ඩක් විසිට් කරලා බලන්නකෝ මේ ස්ටෝර් එක කොහොමද කියලා. මේ වගේ තියෙනවා. මේ ෆ්ලෝර් එකේ මේ ඒරියා එක පිරෙන්නම තියෙන්නේ මේ වගේ කැෂුවල් ෂර්ට්ස්. අත් කොට තියෙනවා, අත් දිග තියෙනවා, ඩෙනිම් තියෙනවා. ඔන්න ඔයාට ඔෆිස් අඳින්න අවශ්‍ය කරන මේ වගේ රෙඩිමේඩ් පෑන්ට් තියෙනවා. ඔෆිස් පෑන්ට් තියෙනවා රුපියල් 2950 ඉඳන් මිලදී ගන්න පුළුවන්. ඔයා සෙකන්ඩ් ෆ්ලෝර් එකේ මේ සෙක්ෂන් එකට ආවොත් එහෙම මෙතන වින්ටර් කිට්ස් තියෙනවා. ඊට අමතරව ස්පෝර්ට්ස් වෙයාර් තියෙනවා, ස්විමින් වෙයාර් තියෙනවා. මේ හැම දෙයක්ම එකම තැනකින් ගන්න පුළුවන් ලොකු පොඩි හැමෝටම. අපි දැන් ඉන්නේ මෙයාලගේ තර්ඩ් ෆ්ලෝර් එකේ. මේ ෆ්ලෝර් එකට ආවොත් එහෙම තනිකර මේක කිඩ්ස් ඒරියා එකක්. ඒ කියන්නේ පොඩි ළමයින්ට. පොඩි ළමයින්ට අවශ්‍ය කරන සියලු දේ තියෙනවා. ඒ කියන්නේ ගර්ල්ස්ලාට බොයිස්ලාට අවශ්‍ය කරන ඇඳුම් හැම දෙයක්ම මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ටොයිස් තියෙනවා. ඒ වගේ අයිටම්ස් ගොඩක් තියෙනවා. පොඩි ළමයින්ට ගවුම් ගන්නවා නම් ඒ වගේ ඒරියා එකක් වෙනම තියෙනවා. බොයිස්ලාට වෙනම ඒරියා එකක් තියෙනවා. ඉතින් මෙතනට ආවොත් එහෙම හිතේ හැටියට ඔයාගේ පොඩ්ඩටත් අවශ්‍ය කරන සියලුම දේ මිලදී ගන්න පුළුවන්. ඔන්න අලුත් පාසල් වාරයට අවශ්‍ය කරන යුනිෆෝම්. ඇත්තටම කිව්වොත් එහෙම රුපියල් 800 ගණන් 900 ගණන් ඉඳන් ඔයාලට මිලදී ගන්න පුළුවන් මෙතනට ආවොත්. මෙතන තියෙනවා නිල් කොට කලිසම් තියෙනවා, ඊට අමතරව සුදු කොට කලිසම් තියෙනවා, ස්කූල් මෙහෙම ගවුන් තියෙනවා. මේ හැම එකක්ම ඇෆෝඩබල් ප්‍රයිස් එකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. මෙයාලගේ ප්‍රයිස් ගැන මම කතා කරන්න නෑ, රුපියල් 890 ඉඳන් යුනිෆෝම් තියෙනවා කියන්නේ ඉතින් ලොකු දෙයක් තමයි. ඉතින් ඇවිල්ලා බලලා තමන්ට ඕන විදියට තමන්ට කැමති සයිස් එකෙන් යුනිෆෝම් මිලදී ගන්නත් පුළුවන්. මෙයාලා කස්ටමර්ස්ලා ගැන මාර විදියට හිතනවා. ඒ හින්දා තමයි මේ වගේ රූම් එකක් හදලා තියෙන්නේ. මොකද කිරි දෙන මවක්, කිරි දෙන අම්මා කෙනෙක් මේ ස්ටෝර් එකට ෂොපින් කරන්න ආවොත් එහෙම ඒ ෆීඩින් රූම් එකක් මෙයාලා ඩිසයින් කරලා තියෙන්නේ. එතන ඩයපර්ස් තියෙනවා. ඉතින් තමන්ගේ වැඩ ටික ඒක ඇතුලේ ඉඳලා කරගන්න පුළුවන් නිදහසේ. ළමයි එක්ක ආවත්, තමන්ගේ බබා එක්ක ආවත්. ෂොපින් කරන්න ලේසි. දැන් අපි යන්නේ මෙයාලගේ ෆෝර්ත් ෆ්ලෝර් එකට. තනිකර මෙයාලගේ ෆෝර්ත් ෆ්ලෝර් එකේ තියෙන්නේ ෆර්නිචර්. ඒ වුණාට මේ සීසන් එකේ පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ. මෙතනින් යනකොටම ඔයාලට තේරෙනවා ඇති ෆර්නිචර් ෆ්ලෝර් එකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඇත්තටම කිව්වොත් එහෙම මේ ෆ්ලෝර් එකේ තනිකර ක්‍රිස්මස් ඩෙකරේෂන්ස් තමයි මෙයාලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ හිතේ හැටියට ඔයාට කැමති අයිටම්ස් මිලදී ගන්න පුළුවන් ක්‍රිස්මස් අයිටම්ස් මේ ෆ්ලෝර් එකට ආවොත්. ඔයාලා බලනවා ඇති අපි අද මේ ඉන්නේ කොහෙද කියලා. අපි අද මේ ඉන්නේ ගොඩක් දෙනෙක් දන්න ප්ලේස් එක. ඔයාට මේ ලොකේෂන් එක දැක්කට පස්සේ එකපාරට අඳුර ගන්න බැරි වෙන්න ඇති. මොකද මෙයාලා අලුත් වෙලා. අපි අද ඉන්නේ බොරැල්ල ලේඩි ජේ ස්ටෝර් එකේ. ඔයා මේ ස්ටෝර් එකට ආවොත් එහෙම ඔයාට පර්චේස් කරන්න පුළුවන් අයිටම්ස් මොනවද? ඇත්තටම කිව්වොත් එහෙම සියලුම දේ එකම තැනකින් මිලදී ගන්න පුළුවන් තැනක්. අපි හිතනවා ඔයාට අදහසක් එන්න ඇති කියලා මේ වීඩියෝ එකත් එක්ක මේ සීසන් එකට කොහොමද මෙයාලා රෙඩි වෙලා තියෙන්නේ. දැන් අපි ඉන්නේ මෙයාලගේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ. මේ ෆ්ලෝර් එකට ආවොත් එහෙම ඔයාට අවශ්‍ය කරන හෝම් වෙයාර්, කිචන් වෙයාර් ඒ හැම දෙයක්ම මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ක්‍රිස්මස් ඩෙකරේෂන් උත් මෙයාලගේ වෙනම ඒරියා එකක තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ මෙයාලගේ ලොකු පාකින් ස්පේස් එකකුත් තියෙනවා. මොකද ඔයා වාහනේ එනවා නම් ඔයාගේ වාහනේ පාක් කරන්න. වාහන 150ක් විතර පාක් කරන්න පුළුවන් ලොකු පාකින් ස්පේස් එකක් තියෙනවා. අපි අද ඉන්නේ බොරැල්ල ලේඩි ජේ ආයතනයේ. මෙයාලගේ තව ස්ටෝර් එකක් තියෙනවා මහරගම. ඔයාලා විසිට් කරලත් ඇති, නැත්නම් විසිට් කරන්න හිතාගෙනත් ඇති. අනිවාර්යෙන් ඔයාට අවශ්‍ය සියලුම දේ එකම තැනකින් මිලදී ගන්න ලේඩි ජේ මේ ශාඛා විසිට් කරලා බලන්න.